ඔයා ෆොටෝග්‍රැෆර් කෙනෙක්ද? ඔයා ඩිසයිනර් කෙනෙක්ද? ඉතින් අනිවාර්යෙන්ම මම මේ කතා කරන ප්‍රශ්න කිහිපය ඔයාට වෙලත් ඇති. ඒ වගේම ඉදිරියේදී වෙන්නත් පුළුවන්. ඔයා ෆොටෝග්‍රැෆර් කෙනෙක් නම් ඔයා ෂූට් එකක් කරලා අවසානයේදී ෆොටෝස් ටික බලද්දි ඔයා ආසම කරන ෆොටෝ එකක් ඔයාට සැටිස්ම ෆොටෝ එකක් බ්ලර් වෙලා තියෙනවා. නැත්නම් ෆෝකස් අවුට් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවකදී අපිට මේක රිකවර් කරගන්න පුළුවන්. හැබැයි software එකකට දාලා steps කිහිපයක් follow කරන්න වෙනවා. සමහර වෙලාවට ඒත් සාර්ථක නැති වෙන්න ඉඩකඩ තියෙනවා. ඒ වගේම තමයි ඔයා graphic designer කෙනෙක් නම් සමහර වෙලාවට ඔයාගේ artwork එකට අවශ්‍ය image එකක් ඒක low resolution image එකක්. ඉතින් ඒක නිසා ඒක බ්ලර් වෙලා තියෙන්න පුළුවන්, quality නෑ, detail lost වෙලා මේ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. අර බොඳ වෙච්ච ෆොටෝ එක නැවත sharp ෆොටෝ එකක් කරන්නත්, ඒ වගේම අර low resolution image එක upscale කරන්නත් විදිහක් තියනවද? ඔව්, විදිහක් තියෙනවා. ඉතින් වැඩිය දඟලන්න අවශ්‍ය නැහැ. එක ක්ලික් එකකින් අපිට මේ වැඩේ සම්පූර්ණයෙන්ම අහවර කරගන්න පුළුවන්. ඉතින් කතා කරමු මොකක්ද ඒ ක්‍රමය කියලා. ඉතින් හැමදාමත් වගේ මතක් කරනවා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා set වෙන්න. සුපුරුදු පරිදි අද program එකත් host කරන මම SG Fernandez. අද මම කතා කරන application එකේ නම තමයි hitpaw photo enhancer. Enhancer කියන්නේ සාමාන්‍යයෙන් අපි voice එකක් වෙන්න පුළුවන්, photo එකක් වෙන්න පුළුවන්. enhance කරනවා කියන්නේ තියෙන තත්වයට වඩා යම් කිසි step එකක් හෝ steps කිහිපයක් refine කරලා හදලා ගන්න එක තමයි මේ enhance කරනවා කියන්නේ. ඉතින් මේ software එකේ වචනේ පරිසමාර්ථ අර්ථයෙන්ම අපි ළඟ තියෙන blurred image එකක් low resolution image එකක් super quality කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වැඩේ කොහොමද කරන්නේ කියලා. ඉතින් hitpaw photo enhancer එක download කරගන්න ඔයාලට සරලවම කරන්න තියෙන මම කලින් කිව්වත් වගේම description area එකේ තියෙන link එක follow කරන්න. ඒ link එක follow කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ web page එකක් එනවා. මේක තමයි hitpaw main website එක. ඉතින් ඔයාලට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් product කියලා category එකක් තියෙනවා. මෙන්න මෙතන hitpaw photo enhancer tool එක බලා ගන්න පුළුවන්. සරලවම ඔයාලට කරන්න තියෙන මේක click කරන්න. ඊට පස්සේ download page එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන try it free කියන option එක press කරන්න. ඊට පස්සේ ඔයාලට මේ application එක download වෙනවා. ඉතින් මේක installation process එක ලොකු දෙයක් නෙමෙයි. සරලවම ඔයාලට normal software එකක් install කරගන්නවා හා සමානවම මේක install කරගන්න පුළුවන්. කිසිම වැඩි විස්තරයක් නැහැ. application එක install කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට start menu එකේ හරි ඔයාගේ desktop එකේ හරි hitpaw photo enhancer කියලා software එක බලා ගන්න පුළුවන්. මම මේක launch කරනවා quickly. හරි. ඊට පස්සේ ඔයාලට mainly මෙන්න මේ විදිහට interface එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ section එකේ අපිට තියෙනවා අපිට අවශ්‍ය image එකක් drag and drop කරන section එක. ඉතින් අපිට drag and drop කරන්නත් පුළුවන්. නැත්නම් මෙතන blue color button එක select කරලා අපේ location එකෙන් අපේ images මෙතනට add කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මට නම් lazyම ක්‍රමයේ drag and drop system එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ පහත section එකේ බලා ගන්න පුළුවන් sample images කිහිපයක් දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේක demonstrate කරලා බලන්න මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් කෙනෙක්ට හිතන්න පුළුවන් මෙයාලා දීලා තියෙන sample images මෙයාලට ඕන විදිහට program කරලා ඇති ඒක ටක් ගාලා preview පෙන්නනවා කියලා. ඉතින් ඒක නිසා අපි මේ samples බලන්නේ නැතුව අපේම images add කරලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ practical ලෝකේ කියලා. හරි, ඊට පස්සේ මොම් කරන්නේ? ඉතින් අපි බලමු මේකට කොහොමද image එකක් import කරගන්නේ කියලා. ඉතින් මම කලින් කිව්වත් වගේ මම මේ විදිහට image එක ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ section එකට අතාරිනවා. ඒ section එකට අතාරියාම අපිට preview එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි scroll wheel එක කරකවලා අපිට මේ image එක zoom කරලා මේකේ දැනට පවතින quality එක බලා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මම යනවා මේ application එකේ දකුණු අත පැත්තට. මෙන්න මේ පහත තියෙන AI model කියන section එකෙන් පහත ඔයාලට models ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ එක models වලින් ඒ models වලට ආවේනික වැඩ කටයුතු කරගන්න පුළුවන්. මම මේ models ටික ඔයාලට පැහැදිලිව පිළිවෙලට explain කරන්නම්. ඉතින් මෙතන පළවෙනි model එක අපිට බලා ගන්න පුළුවන් general model කියලා. මේකෙදි මෙන්න මේ model එක apply කරන්න පුළුවන් ගොඩක් landscape images වලට. ඒ වගේම තමයි මම මේ දැන් add කරලා තියෙන වගේ buildings වගේ images වලට මේ model එක ගොඩක් accurately වැඩ කරගන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ image එකක් නම් ඔයා use කරන්නේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන පළවෙනි model එක select කරන්න general model කියන එක. ඒක select කරලා මේ software එකේ පහත section එකේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන preview කියලා button එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ මෙන්න මෙතන percentage එකක් විදිහට
ඔයාට මේ image එක කොච්චර දුරට progress වෙලාද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඇති මගේ progress එක ගොඩක් speedly යනවා. ඒකට reason එක තමයි මම මේ use කරන image එක low resolution image එකක්. ඒ වගේම capacity එක අතිනුත් ඒ image එක ගොඩක් capacity එක අඩු image එකක්. ඔයාගේ image එක ගොඩක් capacity එක වැඩි නම් image එක ටිකක් quality වැඩි නම් අනිවාර්යෙන්ම මේකට ගත වෙන වෙලාව ටිකක් විතර වැඩි වෙනවා. ඉතින් මේ images දෙකම side by side comparison එකක් බලන්න කලින් අපි බලමු මේකේ capacity එක. ඔයාලට පේනවා ඇති මගේ original image එක මේකේ frame size එකත් වෙනස් වෙලා තියෙනවා. මේක 612යි 408 තියෙන්නේ. වගේම kilobyte 36.9ක image එකක්. ඒ වගේම තමයි මගේ මේ progress එකෙන් පස්සේ මම general model එක add කරාට පස්සේ ඔයාලට පේනවා ඇති 2448යි 1632ක image එකක් තියෙන්නේ. ඒ වගේම තමයි ඒකේ capacity එක 2.8 MB විදිහට අපිට බලා ගන්න පුළුවන්. හරි අපි බලමු capacity එක වෙනස් වුණා වගේම මේකේ quality එකත් වෙනස් වෙලාද කියලා. මම කරන්නේ මෙන්න මේ විදිහට image එක zoom කරනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන preview section එකට ඇවිල්ලා මේ විදිහට අතක් එනවා. ඒකෙන් image එක හෙට මෙහෙට කරන්න. ඒ වගේම scroll එකෙන් මෙන්න මේ විදිහට ඔයාලට හැකියාව තියෙනවා. ඔයාගේ image එක zoom කරලා බලන්න. ඔයාලට පේනවා ඇති මේ තියෙන මගේ original image එක. ඒ වගේම තමයි මේ තියෙන hitpaw AI එකෙන් convert කරලා දුන්න image එක. පැහැදිලිවම වෙනසක් තියෙනවා. ගොඩක් clarity එක වැඩි වෙලා තියෙනවා. අපි යමු මේකේ text එක තියෙන තැනට. ඔයාලට පේනවා ඇති මේ තියෙන original text එක මේ තියෙන්නේ convert කරාට පස්සේ තියෙන text එක ගොඩක් clarity එක වැඩි වෙලා තියෙනවා. මේ image එකේ අපිට බලා ගන්න පුළුවන්. right අපි බලමු මේ AI models වල දෙවනි model එකෙන් මොකක්ද වෙන්නේ කියලා. දෙවනි model එකෙන් අපිට Denoise model එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලා ගොඩක් ප්‍රසිද්ධ ගණේ softwares use කරනවා නම් Denoise කියන එක අනිවාර්යෙන්ම දන්නවා. සමහර වෙලාවට අපි photo capture කරද්දී අපි ISO ගොඩක් වැඩි කරනවා එළිය ගන්න. ඉතින් මේ වගේ අවස්ථාවලදී අනිවාර්යෙන්ම image එකේ dots එනවා. ඒව තමයි noise කියන්නේ. ඉතින් ඒවා අපිට reduce කරගන්න පුළුවන් මෙතන Denoise model එක use කරලා. අපි බලමු මේකේ demonstrate එකක්. හරි ඒකටත් මම image එකක් import කරගන්නවා. ඒ වගේම තමයි මේක save කරන්නේ කොහොමද කියලා ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති. මම මේ models ටික explain කරලා අවසානයේදී මේක save කරගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නම්. හරි මම දැන් මගේ මේ noise තියෙන image එක drag and drop කරා මගේ interface එකට. එතකොට ඔයාලට පේනවා ඇති මගේ කලින් image එක සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා ගියා. දැන් තියෙන්නේ මම මේ දැන් add කරපු image එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ image එක ටිකක් විතර quality අඩුයි. ගොඩක් zoom කරලා බැලුවම අපිට පේනවා noises ගොඩක් තියෙනවා. ඉතින් මේ image එක ප්‍රශ්නයක් නෑ use කරන්න පුළුවන්. හැබැයි අපිට මේ image එකට මීට වඩා දෙයක් කරගන්න පුළුවන් මේ hitpaw photo enhance එක use කරලා. මම මෙන්න මෙතන දෙවනි model එක select කරගන්නවා. ඒ කියන්නේ Denoise model එක. ඊට පස්සේ මම කරන්නේ මෙතන preview කියන button එක press කරනවා. right ඔයාලට පේනවා ඇති අපේ progress එක නැත්තම් අපේ model එක සම්පූර්ණයෙන්ම add වෙලා ඉවරයි. ඉතින් අපි බලමු image එක zoom කරලා. ඔයාලට පේනවා ඇති මම මේ විදිහට dark areas වලට යනවා. ඔයාලට පේනවා ඇති original image එකේ ගොඩක් noise තියෙනවා. හැබැයි මේකේ noise reduce වෙලා image එක soft වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති face skin එක ගත්තත් noisy ගතියක් තියෙනවා. නමුත් මේකෙදි අපිට image එක ගොඩක් ස්මූත් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ සරල ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් පෙන්නුවේ. ඔයාලට පුළුවන් මේ software එක download කරගෙන මීට වඩා noisy images experiment කරලා බලන්න. හරි ඊට පස්සේ මම මේ AI models වල තුන්වෙනි model එක වන face model කියන එකට යනවා. මේක අතිශය විශේෂ model එකක්. අපි හිතමු අපි ෆොටෝ එකක් ගන්නවා යම්කිසි විදිහකින් මේකේ focus issue එකක් තියෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවකදී අපි images blur තත්ත්වය තමයි බලා ගන්න පුළුවන්. ඉතින් අපිට හැකියාව තියෙනවා මෙතන face model කියන එකෙන් ඒ blur images නැවත recover කරගන්න. විශේෂයෙන්ම මෙතනදී focus වෙන්නේ face එක. ඉතින් face එක target කරලා images capture කරොත් ඔයාලට හැකියාව තියෙනවා නැවත face එක recover කරගන්න. ඉතින් අපි බලමු මේකේ demonstrate එකක් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම මේ විදිහට image එකක් import කරගත්තා. මගේ preview section එකට drag and drop කරලා. ඔයාලට පේනවා ඇති මේ image එක ගොඩක් blur image එකක්. මම සරලවම කරන්නේ මෙතන තුන්වෙනි model එක වන face model එක select කරගන්නවා. ඊට පස්සේ මෙතන preview කියන button එක press කරනවා.
ඉතින් මෙතනදී විශේෂයෙන්ම කියන්න ඕන මේ ඇප්ලිකේෂන් එකේ මම කලින් කිව්වත් වගේම මේ progress එක ස්පීඩ් වෙන එක ස්ලෝ වෙන එක ඩිපෙන්ඩ් වෙනවා ඔයාගේ ඉමේජ් එකේ resolution එකේ වගේම ඉමේජ් එක කොච්චර capacity එකක් තියෙනවද සහ ඉමේජ් එකේ කොච්චර detail recover කරන්න ඕනේද කියන එක මත. ඉතින් අපි බලමු මෙතනදී preview එක. ඒ වගේම තමයි මෙතන capacity එක ගත්තොත් capacity එකේ ලොකු වෙනසක් වෙලා තියෙනවා. කිලෝබයිට් 97ක ඉමේජ් එකක් MB 5.2ක ඉමේජ් එකක් විදිහට කන්වර්ට් වෙලා තියෙනවා. අපි බලමු මේකේ preview එක. ඔයාලට පේනවා ඉතින් original image එක සම්පූර්ණයෙන්ම අපිට use කරන්න බැරි තත්ත්වයේ image එකක්. ඔයාලට පේනවා ඉතින් ඇහැවත් හරියට focus වෙලා පේන්නේ නැහැ. නමුත් ඔයාලට පේනවා ඇති hitpaw AI එකෙන් මේ image එක සම්පූර්ණයෙන්ම recover කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති lips හොඳට recover වෙලා තියෙනවා. මෙන්න මෙතන නහයේ details හොඳට recover වෙලා තියෙනවා. ඒ වගේම eye details, eyebrows, hair එක ගොඩක් හොඳ මට්ටමක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි තව image එකක් add කරලා මේ face model AI එක run කරලා බලමු. ඒකට කොහොමද වැඩ කරන්නේ කියලා මම මෙන්න මේ image එක use කරනවා. ඔයාලට පේනවාද මේ image එක ගොඩක් quality නැති image එකක්. noise තියෙනවා. ඒ වගේම low resolution image එකක්. අපි බලමු මේ face model එක දීලා මෙතන preview එක select කරලා අපි බලමු මේ image එකේ output එක අපිට මොන විදිහට බලා ගන්න පුළුවන් වෙයිද කියලා. right අපි image එකේ progress එක සම්පූර්ණයෙන්ම ඉවර වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේ image එකේ වෙනස්කම් මොනවාද වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන original image එකේ hair එකේ ගොඩක් noises තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති hitpaw AI එකෙන් අපිට produce කරලා දීපු image එකේ hair එක ඒ වගේම තමයි eye details, skin එක, lips ඒ වගේම තමයි මෙතන nail එක ගොඩක් clear වෙලා තියෙනවා. ඊට අමතරව ඔයාලට පේනවා ඇති ගොඩක් noise reduce වෙලා අපිට ගොඩක් හොඳ ගුණාත්මක image එකක් මෙතනදී produce කරලා දීලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට දැන් වැටහෙනවා ඇති මේ application එක කොච්චර වැදගත්ද කියලා. හරි අපිට කතා කරන්න ඉතුරු වෙලා තියෙන්නේ තව එක model එකක් ගැන. මේ model එකේ නම තමයි Colorize model. ඉතින් ගොඩක් ප්‍රසිද්ධ applications ඔයා use කරනවා නම් අනිවාර්යෙන්ම ඔයා දන්නවා black and white photos අපිට colorize කරන්න ගියාම ටිකක් කට්ටක් කන්න සිද්ධ වෙනවා. හැබැයි අපිට හැකියාව තියෙනවා මේ application එක use කරලා එක ක්ලික් එකකින් අපේ black and white image එකක් colorize කරගන්න. ඉතින් අපි බලමු ඒ වැඩේත් කොහොමද කරන්න කියලා demonstrate එකකින්. හරි මං කලින් වගේම image එකක් මේකට drag and drop කරගන්නවා. ඔයාලට පේනවා ඇති සම්පූර්ණයෙන්ම black and white image එකක්. අපි මේක color කරන්න ගියොත් වෙනස් software එකකින් ගොඩක් දුක් විඳින්න ඕන. ඉතින් අපිට සරලවම කරන්න තියෙන්නේ මෙතන colorize කියන model එක select කරලා මෙතන preview කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඒ process එකට නම් ලොකු time එකක් ගියේ නෑ. ඔයාලට පේනවා ඇති අපේ මේ image එක සම්පූර්ණයෙන්ම skin tone එකේ වගේම lips ඊට අමතරව hair එක වගේ දේවල් අපිට color කරලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ image එකේ ටිකක් noisy ගතියක් තියෙනවා. අපිට පුළුවන් මේ image එක save කරලා නැවතත් මේකට අපේ image එක import කරලා මෙතන face model එක apply කරලා අපිට මේ image එක තව ටිකක් sharp කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මෙතනදී මම කතා කරනවා කොහොමද මේක export කරගන්නේ කියලාත්. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පහත තියෙන export කියන button එක press කරන්න. ඊට පස්සේ browsing location එකක් අහනවා. එතනදී ඔයාලට පුළුවන් කැමති location එකක් browse කරන්න. හරි මේ විදිහට location එක browse කරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන save කියන option එක press කරන්න. ඔයාලට පේනවා ඇති export successful කියලා වැටෙනවා. ලොකු වෙලාවක් ගියේ නෑ export එක වෙලත් ඉවරයි. ඊට පස්සේ මම මේ window එක okay කරනවා. ඊට පස්සේ මම කරන්නේ අර මම save කරගත්ත image එක නැත්තම් colorize කරගත්ත image එක නැවතත් මම drag and drop කරනවා මගේ application එකට මෙන්න මේ විදිහට. ඉතින් මම මෙතනදී මුලින්ම කරන්නේ මෙතන face model එක select කරනවා. select කරලා මම මෙතන preview කියන option එක press කරනවා. right දැන් ඔයාලට මෙන්න මේ විදිහට original එක සහ hitpaw AI එකෙන් generate වෙච්ච image එක අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ පැත්තේ තියෙන අපේ original image එක. ඒ වගේම මෙන්න මේ section එකේ තියෙන අපිට produce කරලා දුන්න image එක. ඉතින් ඔයාලට පේනවා ඇති ලොකු different එකක් තියෙනවා. black and white image එකක් අපි සම්පූර්ණයෙන්ම colorize කරා. ඒ වගේම තමයි ඒ image එකේ detail ගතිය අපි තව දුරටත් වැඩි කරගත්තා. ඒ වගේම තමයි අපි තව black and white image එකක් add කරලා බලමු colorize field එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ image එකටත් මම මෙතනදී colorize model එක තෝරගන්නවා. ඊට පස්සේ preview කියන button එක press කරනවා.
right boom ඔයාලට පේනවා ඇති තප්පරයකින් අපේ අවශ්‍ය වැඩේ සිද්ධ වුණා. මෙතනදී ස්කින් එකේ වගේම අපේ hair එක වගේ දේවල් අපේ image එකට match වෙන විදිහට මෙතනදී generate කරලා දුන්නා. ඉතින් මෙතනදී කලින් පුළුවන් අපිට මේ ස්කින් එකේ details මදි නම් මේ image එක නැවතත් export කරගෙන අපිට පුළුවන් ඒක නැවතත් import කරගෙන මෙතන face model එක apply කරලා අපේ මේ image එක තව ටිකක් enhance කරගන්න. ඒ වගේම තමයි hitpaw photo enhance එක ඔයාලට free use කිරීමේ හැකියාවක් තියෙනවා. නමුත් එතනදී ගොඩක් features limited වෙනවා. ඉතින් ඔයාලට full features එක්ක මේ application එක access කරන්න ඕන නම් ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ $8.99 package එක මිලදී ගන්න පුළුවන්. මේක 1 month package එකක්. ඉතින් ඔයාලට මේ screen එකේ appear වෙන coupon code එක use කරලා 130ක discount එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකට සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන redeem coupon code කියන section එක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන coupon code එකක් දෙන්න පුළුවන්. මම මේ විදිහට මගේ coupon code එක මෙතනට paste කරගන්නවා. ඊට පස්සේ මෙතන update කියන button එක press කරන්න. ඊට පස්සේ මෙතන total price එක බලා ගන්න පුළුවන්. update කරාට පස්සේ මේක දැන් තින්නේ $6.29ක්. කලින් තිබේ $8.99ක් විදියට. ඉතින් මම විශ්වාස කරනවා අද content එක ගොඩක් interesting content එකක් වෙන්න ඇති. ඉතින් ඔයා මේ application එක purchase කරනවා නම් අනිවාර්යෙන්ම මේ display එකේ appear වෙන coupon code එක use කරන්න. එතකොට ඔයාට discount එකක් ගන්න පුළුවන් 130ක. ඉතින් මම විශ්වාස කරනවා සාමාන්‍යයෙන් මේ application එක ඔයා normal photo editor කෙනෙක් නම් නැත්නම් fun එකට photos හදන කෙනෙක් නම් එච්චරම වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි ඔයා profession එකක් විදිහට photo edit කරනවා නම් මේක අඩුම තරමේ මාසයක්වත් අරන් බලන්න try කරන්න. මේක ඇත්තටම හොඳයිද සහ ඔයාට මේක ප්‍රයෝජනවත් වෙයිද කියලා. ඉතින් මේ software එක download link හැම එකක්ම description section එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ application එක download කරලා try කරලා බලන්න. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලලා ඔයාලගේ comment එක note down කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් episode එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්.